සුබ දවසක් SL Simple Tech YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයා PC එකෙන් call ගන්න කොහොමද කියලා. ඉතින් මේක හරියනම trick එකක්. ඔයාලට පුළුවන් PC එකෙන් call කරන්න. ඉතින් ඇත්තටම කිව්වොත් මේකෙන් ඔයාලට සල්ලි යන්නෙත් නැහැ call ගන්න. මොකද මේකෙන් WhatsApp call ඔයාලට ගන්න පුළුවන් කට්ටියට. ඉතින් ඔයාලට මේකෙන් සල්ලි යන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වාසි කියලා හිතෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා මේක කරන්න Bluestack එක download කරන් ඉන්න ඕනේ. මම ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා Bluestack එක download කරන විදිය ගැන. ඔයා ඕන මේ වීඩියෝ එකත් බලලා ගන්න පුළුවන්. ඔයාලට දැන් උඩ පේන tag එකෙන් ඕන වැඩ ගිහලා ඒක බලන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙතන තියෙනවා Bluestack download Bluestack කියන එක. මම මේක link එක description එකෙන් දාලා තියන්නම්. ඔයා එකකින් ගිහලා download කරගන්න. නැත්නම් මම වීඩියෝ එක අන්තිමට ඔයාලට වීඩියෝ එක දාන්නම්. මම දාගත් එක නැත්නම් description එකෙත් මම ඔයාලට ඒ වීඩියෝ එක දාන්නම්. ඉතින් ඔයාලට කරන්න තියෙන හරි ලේසි දෙයක්. ඔයා හිතනවා ඇති අයියෝ මේකට මේ කරන්න තියෙන්නේ කියලා. ඒත් ඉතින් මේකෙන් ඔයාලට call ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඉතින් Bluestack එක download කරලා Bluestack එක open කරගෙන ඊට Bluestack එක open කරගත්තට පස්සේ ඔයාලට මෙතන Google Play Store කියන එක තියෙනවා. එකකින් ඔයාලට link කරලා බලන්න. ඉතින් ඔයාලට මේ එකකින් ඔයාලට ඕනම app එකක් Android app එකක් ඔයාලට download කරගන්න පුළුවන්. ඔයාලට කැමති app එකක්. ඉතින් ඔයාලට කරගන්න තියෙන්නේ මේකෙන් WhatsApp download කරගන්න එක. ඉතින් මම මේකට WhatsApp කලින් download කරා. ඉතින් මට update කරන්න විතරයි WhatsApp තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් මම WhatsApp update download කරපින්න මම ඔයාලට පෙන්නන්නම් දැන්. ඉතින් ඔයාලට පේනවා මෙතන WhatsApp තියෙනවා. ඉතින් ඔයාලට මේකේ මුලින්ම ඔයාලට නම්බරය දාන්න වෙනවා. ඉතින් ඔයා නම්බරය දාලා ඔයාගේ ෆෝන් එකේ තියෙන හරිය නම්බරයක් දාන්න. එතකොට ඔයාගේ තියෙන contacts උත් ඔක්කොම එනවා මේකට. එතකොට ඔයාලට තවත් පහසුයි ඔයාලට වැඩ කරගන්න. නැත්තම් ඔයාගේ අලුත් නම්බරයක් දාන්න මොනවා හරි තියලා ඒක ඔයාගොල්ලන්ට සේව් කරගන්න කියලා එහෙම කරන්න. ඉතින් ඔයාලට මේකෙන් ඔයාලට මේකේ තව පහසුවක් වෙනවා. ඔයාලට මේකෙන්ම නිකම්ම WhatsApp යන්න පුළුවන් WhatsApp web නැතුව. ඉතින් මම WhatsApp web එකෙත් වීඩියෝ එකක් කරා. ඔයාලට දැන් උඩ පේන tag එකකින් උනත් බලන්න පුළුවන්. නැත්නම් මම වීඩියෝ එකකට දාන්න ඒක බලන්න. දැන් මම නිකන් මේකට ඔයාලට call එකක් කරන් පෙන්නන්නම්. ගණිත දන්නේ නිකන් මම ඔයාලට පෙන්නන්න ගන්න පුළුවන්. ඒක රිජින් නම් ඔයාලා නිකම්ම ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට සල්ලි යන්නෙත් නැහැ, SIM ඕනෙත් නැහැ. නිකන් ඔයාලට ෆෝන් එකේ තියෙන නම්බර් එක උනත් දාන්න පුළුවන්. ඔයා දන්නේ නැති නම්බරයක් උනත් දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ call එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ ඕන කෙනෙක් හැබැයි WhatsApp ඉන්න ඕනේ. ඒකයි තියෙන ප්‍රශ්නේ. ඉතින් ඔයාලට මේ වගේ call එකක් ගන්න පුළුවන්. ඉතින් මේකේ එයා data on කරන්නේ නැහැ. ඒකින්දත් ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ අවශ්‍ය වෙලාවක lap එකෙන් call එකක් ගන්න පුළුවන්. ඉතින් මේකයි මගේ වීඩියෝ එක. හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න. අමතක නොකර share කරන්න. ඔයාගේ comment ඔයාගේ අදහස comment කරන්න. like කරන්න. අපි ආයෙත් හම්බෙමු.